අද මම ඔයාලට අරන් ආවේ white sauce pasta එකක් ලේසියෙන් හදාගන්න විදිහ. මේ විදිහට හදාගත්තම ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන්. මේ දේවල් ටික තමයි අපට ඕනි කරන්නේ. බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම pasta ටික තඹ ගමු. ලුණුයි පොල් තෙලුයි දාලා තමයි pasta ටික තඹ ගන්න ඕනේ. විනාඩි 10ක් වගේ යනකොට මෙන්න මේ ගානට තැම්බිලා තියෙනවා. වතුර ටික බේරලා වෙනම භාජනයකට අයින් කරගන්න. ඊට පස්සේ අපි එළවලු ටික ටෙම්පරාදු කරගමු. රත් වෙලා තියෙන තෙල් එකට සුදු ලුණු පොඩියට කපාගෙන එකතු කරන්න. සුදු ලුණු ටික චුට්ටක් ටෙම්පරාදු වීගෙන එනකොට කැරට් අල ලුණු අමු මිරිස් ලීක්ස් එකතු කරන්න. මෙතනදී ඔයාලට කැමති එළවලු වර්ගයක් එකතු කරගන්න පුළුවන්. තව මාළු මිරිස් වගේ දේවලුත් එකතු කරගන්න පුළුවන්. එළවලු ටික ටෙම්පරාදු වුණාට පස්සේ ලුණු එකතු කරන්න. ගම්මිරිස්, කෑලි මිරිස් චුට්ටක් එකතු කරන්න. ගොඩාක් එකතු කරගන්න නැතුව ඇඟිලි දෙකට ගන්න පුළුවන් ගාන වගේ අරගෙන එකතු කරගන්න. ඊට පස්සේ මම තව චුට්ටක් වෙලා ටෙම්පරාදු කරගන්නවා. ඊට පස්සේ මම pasta ටික එකතු කරගෙන කවලම් කරගන්නවා. pasta ටික හොඳටම කවලම් වුණාට පස්සේ ලිපෙන් අයින් කරගන්න. දැන් අපි white sauce එක හදාගමු. බටර් ටික භාජනයට දාගන්න. බටර් ටික දිය වුණාට පස්සේ පාන් පිටි එකතු කරන්න. පාන් පිටි බටර් ටිකයි හොඳටම මිශ්‍ර වුණාට පස්සේ කිරි ටික එකතු කරගන්න. දැන් අපි මේක පේස්ට් එකක් ගන්නට එනකන් හදා ගන්න ඕනේ. එක දිගටම හැඳි ගන්න. කැට ගතියක් නැති වෙලා යනවා එතකොට. ගින්දර ගොඩාක් මඩුවෙන් තියාගන්න. සෝස් එක මෙන්න මේ ගානට වගේ ආපුවාම ලුණු චුට්ටක් එකතු කරන්න. දැන් නම් සෝස් එකේ හරි ගානට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ ගානට වගේ ආපුවාම pasta ටික එකතු කරගන්න. pasta ටික එකතු කරලා සෝස් එකත් එක්ක හොඳට මිශ්‍ර කරගන්න. හොඳට මිශ්‍ර වුණාට පස්සේ ලිපෙන් අයින් කරගන්න. මේ pasta එක උණුවෙන්ම ගොඩක් රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. හරිම ලේසි චීස් pasta හදාගන්න. අදට ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක්.